හයි යාළුවනේ, සුබ දවසක්. ඉතින් ඔයාලම එකතු වෙන්නේ නිලමේ මැණිකේ YouTube channel එකත් එක්ක. සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා අපේ channel එකට. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙවර O level ලියපු නංගිලා මල්ලිලා වෙනුවෙන්. ඉතින් නංගි මල්ලියේ ඔයාලගේ ප්ලෑන් එකක් තියෙනවා නම් මැලේසියා වලට ඇවිල්ලා එහෙම නැත්නම් වෙන රටකට ගිහිල්ලා ස්ටඩීස් කරන්න ඔයාලට පුළුවන් O level හරහා ඒ ප්ලෑන් එක ඉම්ප්ලිමන්ට් කරන්න. ස්කිප් කරන්න නැතුව මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳෙන්න කියලා මං ආරාධනා කරනවා. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඔයාලට ප්ලෑන් එකක් තියෙනවා නම් වෙන රටකට ගිහිල්ලා ඉගෙන ගන්න. ඉතින් ඔයාලට පුළුවන් ෆවුන්ඩේෂන් එකක් හෝ ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම් එකක් කරන්න. ඉතින් ඒකට අවශ්‍ය වෙන්නේ O level qualification එක විතරයි. ඉතින් O level, ඔයා සබ්ජෙක්ට් පහකට ක්‍රෙඩිට් පහක් ගන්නවා නම් ඔයාට පුළුවන් ෆවුන්ඩේෂන් එකක් හෝ ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම් එකකට ඇප්ලයි කරන්න. ඉතින් එතනදී ඔයාලට හම්බ වෙන එක වාසියක් තමයි ඔයාලට පුළුවන් ෆාස්ට් ට්‍රැක් එකක ගිහිල්ලා ඔයාලට ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකකට එන්රෝල් වෙන්න පුළුවන්. ඉතින් ඒක ලොකු චාන්ස් එකක්. ලොකු ටයිම් ඩියුරේෂන් එකක් යන්නේ නෑ. ෆවුන්ඩේෂන් එක ඔයාලට කම්ප්ලීට් කරන්න පුළුවන් අවුරුද්දක් වගේ ඇතුළත. ඉතින් ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම් එක ඔයාලට කම්ප්ලීට් කරන්න පුළුවන් අවුරුදු දෙකක් හෝ දෙකහමාරක් ඇතුළත. ඉතින් ඔයාලට ඒ චාන්ස් එක ගැන විස්තර දැනගන්න පුළුවන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන කන්ටැක්ට් නම්බර් එකට කතා කරලා. ඉතින් අපිව සම්බන්ධ කරගන්න අපි කැමතියි ඔයාලට උදව් කරන්න. ඉතින් එහෙනම් මං ආයෙත් මතක් කරනවා අපේ channel එක subscribe කරන්න, share කරන්න, like button එකක් ඔබන්න. එතකොට ඔයාලට පුළුවන් අපි ඉස්සරහට දාන වීඩියෝ දිගටම බලන්න. එහෙනම් නිලමේ මැණිකේ ගිහිල්ලා එන්න. හැබැයි අද මැණික නෑ, නිලමේ විතරයි ඉන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් දෙන්නම එන්නම්.